මට කරන්න ඕනේ. මේකයි මට කියලා දෙන්න ඕනේ. මේකයි මට ඉගෙන ගන්න ඕනේ. මේකයි මට විකුණන්න ඕනේ. මේකයි මට කන්න ඕනේ. ඉතින් අපි කොහොමද මෙන්න මේ වගේ අදහස් සහිත වාක්‍යයන් කියන්නේ? බලන්න මෙතනදී මේකයි කියන අදහස් සහිත වාක්‍ය කොහොමද අපි ඉංග්‍රීසි වලට හරවගන්නේ කියලා දැනගන්න නම් ඒ සඳහා විශේෂ වූ පැටර්න් එක ඉගෙන ගන්න ඕනේ. අපි බලමු අද වීඩියෝ එකෙන් ඒ පැටර්න් එක ගැන. channel එකේ videos බලන්නේ subscribe කරලා නෙවෙයි නම් මේ දැම්මම clear english youtube channel එක subscribe කරන්න. බලන්න මේ උදාහරණ වාක්‍ය මේකයි මට පැහැදිලි කරන්න ඕනේ. මේකයි මට පැහැදිලි කරන්න ඕනේ. දැන් මෙතනදී මේ වාක්‍ය අපි දෙකට කඩමු. මේකයි කියන එක එක කොටසක්, මට පැහැදිලි කරන්න ඕනේ කියන එක තවත් කොටසක්. දැන් මට පැහැදිලි කරන්න ඕනේ කියන එක අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද? පැහැදිලි කරනවාට කියන්නේ explain. මට පැහැදිලි කරන්න ඕනේ. ඕනේ කියන්නේ උවමනයි, අවශ්‍යයි. එහෙනම් අපි භාවිතා කරන්න want. මට පැහැදිලි කරන්න ඕනේ. I want to explain. I want to explain. එතකොට තව කොටසක් තියෙනවා ස්ක්‍රීන් එකේ පේනවා ඔයාට. මේකයි. මේකයි කියන අදහස වෙනුවෙන් අපි භාවිතා කරන pattern එක this is what. This is what. මේකයි මට පැහැදිලි කරන්න ඕනේ. එහෙනම් කොහොමද අපි කියන්නේ? This is what I want to explain. This is what plus I want to explain. මෙතන තවත් කරුණක් කියන්න. ඔයාට අවශ්‍ය වන ක්‍රියාපදය වෙනස් කරගන්න තමයි තියෙන්නේ. පැටර්න් එක ඔය විදිහට දාලා. දැන් හිතන්න මේකයි මට පැහැදිලි කරන්න ඕනි කියලානේ මේ වාක්‍යය තියෙන්නේ. අපි දැන් මෙතන පැහැදිලි කරනව වෙනුවට වෙන ක්‍රියාපදයක්. එහෙම නැත්නම් verb එකක් දැම්මාම ඔයාට අවශ්‍ය අදහස ගන්න පුළුවන්. අපි යමු තවත් වාක්‍යයකට. මේකයි මට මිලදී ගන්න ඕනේ. මේකයි මට මිලදී ගන්න ඕනේ. මිලදී ගන්නවට කියන්නේ මොකක්ද? buy. එහෙනම් sentence එක කොටස් දෙකකට ගන්න. මේකයි කියන්නේ එක කොටසක්, මට මිලදී ගන්න ඕනේ. ඒ කියන්නේ I want to buy. I want to buy. මට මිලදී ගන්න ඕනේ. I want to buy. එහෙනම් pattern එක එකතු කරන්න. This is what I want to buy. This is what I want to buy. මේකයි මට මිලදී ගන්න ඕනේ. තවත් වාක්‍යයකට යමු. මේකයි මට කියන්න ඕනේ. මේකයි මට කියන්න ඕනේ. මට කියන්න ඕනේ. අපි කොහොමද සාමාන්‍යයෙන් කියන්නේ? I want to tell. එහෙමත් නැත්නම් මට කියන්න අවශ්‍යයි, උවමනයි. I want to tell. මේකයි කියන අදහස ගන්න pattern එක යොදනවා. This is what I want to tell. This is what I want to tell. මේකයි මට කියන්න ඕනේ. සමහරවිට අපි කියනවා this is what I want to tell. Next one. මේකයි මට කරන්න ඕනේ. මේකයි මට කරන්න ඕනේ. මට කරන්න ඕනේ I want to do. I want to do. බලන්න ක්‍රියාපදය වෙනස් වෙලා තියෙනවා. කලින් තිබ්බේ මොකක්ද? explain. මෙතන තියෙන්නේ කරනවා, කරන්න කියන අදහසනේ. එතකොට do අපි යොදලා තියෙනවා. This is what pattern එක create වෙනවා plus I want to do. මේකයි මට කරන්න ඕනේ. මේකයි මට කරන්න ඕනේ. This is what I want to do. This is what I want to do. මේකයි මට කරන්න ඕනේ. බලන්න ඊළඟ වාක්‍ය. මේකයි මට වගා කරන්න ඕනේ. මේකයි මට වගා කරන්න ඕනේ. අපි යම්කිසි දෙයක් පෙන්නලා කියනවා. මේකයි මට වගා කරන්න ඕනේ. මට වගා කරන්න ඕනේ. කොහොමද කියන්නේ? I want to grow. I want to grow. එහෙනම් pattern එක යදනවා. This is what I want to grow. This is what I want to grow. මේකයි මට වගා කරන්න ඕනේ. තවත් වාක්‍යයක් බලන්න. මේකයි මට දැනගන්න ඕනේ. මේකයි මට දැනගන්න ඕනේ. This is what pattern එක ඉදිරියට යදනවා. This is what ලෙස plus මට දැනගන්න ඕනි. I want to know. I want to know. මේකයි මට දැනගන්න ඕමනා. මේකයි මට දැනගන්න අවශ්‍ය. මේකයි මට දැනගන්න ඕනේ. කොහොමද කියන්නේ? This is what I want to know. This is what I want to know. මේකයි මට දැනගන්න ඕනේ. This is what I want to know. This is what I want to know. Next one. මේකයි මට හදන්න ඕනේ. මේකයි මට හදන්න ඕනේ. හදනවට මොකක්ද කියන්නේ? make. එහෙනම් pattern එක මොකක්ද? This is what. This is what. මට හදන්න ඕනේ. I want to make. I want to make. එහෙනම් this is what plus I want to make.
This is what I want to make. This is what I want to make. අපි ඊළඟ වාක්‍ය බලමු. මේකයි මට ඉගෙන ගන්න ඕනේ. මේකයි මට ඉගෙන ගන්න ඕනේ. This is what මේකයි මට ඉගෙන ගන්න ඕනේ. I want to learn. I want to learn. ඉගෙන ගන්නවා learn. I want to learn. මේකයි මට ඉගෙන ගන්න ඕනේ. ඔන්න එහෙනම් වාක්‍ය දෙක සම්බන්ධ කරන්න. This is what I want to learn. This is what I want to learn. Next one. මේකයි මට දෙන්න ඕනේ. මේකයි මට දෙන්න ඕනේ. This is what මේකයි කියන අදහස වෙනුවෙන් this is what අරගන්නවා. මට දෙන්න ඕනේ. I want to give. I want to give. I want to give. එහෙනම් this is what I want to give. This is what I want to give. මේකයි මට දෙන්න ඕනේ. This is what I want to give. තවත් වාක්‍යයක් බලන්න. මේකයි මට හිතන්න ඕනේ. කෙනෙක් මොන හරි දෙයක් අහනවා. අපි කියනවා මේකයි මට හිතන්න ඕනේ. මේකයි මට හිතන්න ඕනේ. This is what මේකයි මට හිතන්න ඕනේ. I want to think. Think. අපි කියනවා හිතනවාට කියන්නේ think නේ. This is what I want to think. This is what I want to think. මේකයි මට හිතන්න ඕනේ. Next one. මේකයි මට ලියන්න ඕනේ. මේකයි මට ලියන්න ඕනේ. ලියනවට කියන්නේ අපි write. මේකයි කියන අදහස වෙනුවෙන් this is what කියන වාක්‍ය රටාව පැටර්න් එක ඉදිරියට අරන් තියෙනවා. This is what මට ලියන්න ඕනේ. I want to write. I want to write. එහෙනම් එකතු කරන්න sentence දෙක. This is what I want to write. This is what I want to write. අමරි එකක් විදිහට ගත්තොත් අද වීඩියෝ එකෙන් මම ඔයාට කියලා දුන්නා මේකයි කියන අදහස සහිත වාක්‍යයන් ඉංග්‍රීසි වලින් කොහොමද ඔයා කියන්නේ. උදාහරණයක් ගත්තොත් මේකයි මට හිතන්න ඕනේ. This is what I want to think. This is what I want to think. තමන්ට අවශ්‍ය විදිහට ක්‍රියාපදේ වෙනස් කරගෙන මේ රටාව ඔයාට ගොඩාක් භාවිතා කරන්න පුළුවන් ඉංග්‍රීසි කතා කරන වෙලාවට. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. වීඩියෝ එක ඔයාලට යූස්ෆුල් වුණා නම් ලයික් එකක් දාන්න. ඉහළ තියෙන ලයික් බටන් එක ප්‍රෙස් කරලා. ඒ වගේම තමයි channel එකට අලුත් කෙනෙක් නම් ආදරයෙන් පිළිගන්නවා channel එකට ඔයාව subscribe කරලා notification all දාගෙන තියාගන්න. එහෙම වුණොත් තමයි වීඩියෝ එකක් අපි අප්ලෝඩ් කරපු ගමන්ම ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ළඟා කරගන්න පුළුවන් වෙන්නේ. හරි. අපි තවත් දවසකින් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඊට කලින් ඔයාලට යෝජනා කරන්න කියනවා. ඔයාලට අද වීඩියෝ එක ගැන තියෙන අදහස් සහ ඉදිරියේදී ඔයා අරගෙන එන්න ඕනි වීඩියෝස් මොනවද කියලා කමෙන්ට් එකකින් දාන්න. ඔයා තවමත් ප්ලේලිස්ට් කරලා තියෙන වීඩියෝස් නරඹලා නැත්නම් ඒ වීඩියෝස් නරඹලා ඔයාගේ දැනුම ඉම්ප්‍රූව් කරගන්න. එතකොට ඔයා මේ ඉන්න තත්ත්වයට වඩා වැඩි ලෙවල් එකකට ඔයාට එන්න පුළුවන්. ඔයා WhatsApp group එකට සහ FB page එකට එකතු වෙලා නැති කෙනෙක් නම් description box එකේ link attach කරලා තියෙනවා. ඒවරටත් එකතු වෙන්න ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වේවි. Thank you so much.